මේ අද හදන්න ආපු ලැප් එක. මේක Dell 3552 ලැප් එක. ඉතින් කස්ටමර් මේකේ බෝඩ් එක ඉවර තියෙනවා. අපිට ඉන්නේ සුපිරි කස්ටමර්ස්ලා. ඒකට හරියන්න ඕන බෝඩ් එකකුත් ඒවලා. හරි. ඉතින් මේ දෙකෙන් පාවිච්චි කරලා එකක් හදලා දෙන්න කියලා තමයි කිව්වේ. බලමු වැඩේ කොහොමද කොට දාන්න පුළුවන් කියලා. same board. try කරමු කොට දාන්න. හරි. නේ මුලින් ඉඳන් පටන්ගෙන බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. හරි අපි දැන් මුලින්ම මේ බෝඩ් එක බලමු. බෝඩ් එක බලමු මොකද වෙන්නේ කියලා. මම RAM එක සෙට් කරා. charge එකට 19 volt දීලා අපි බලමු කොහොමද තත්ත්වය කියලා. හරි දැන් අපි මුලින්ම මේක බෝඩ් එක චෙක් කරලා බලමු. මුලින්ම මේ බෝඩ් එක චෙක් කරා මම මේකට RAM එකක් ප්ලග් කරා. හරි. අපි බලමු ඇම්පියර් මොකද වෙන්නේ කියලා. ඇම්පියර් ගන්නවද නැද්ද? දැන් මේක ප්ලග් කරන්න යන්නේ. ඕකේ මම ප්ලග් කරන ගමන් අපි බලමු. ඕකේ ප්ලග් කරා. ඇම්පියර් 0.26ක් ගන්නවා. ඇම්පියර් 0.1කට ඩ්‍රොප් වෙනවා. ආපහු ගලවලා බලමු. ආපහු ප්ලග් කරනවා. ඇම්පියර් 0.26ක් ගන්නවා. ආපහු 0.10 ඩ්‍රොප් වෙනවා. කෙනෙඩේ ඒක. හරි. ඒක ටිකක් හොයන්න ඕන ලෙඩක්. පැත්තක තියලා අපි අනිත් එක බලමු. මොකද වෙලා තියෙන්නේ කියලා. ඒකේම ඒක බලමු මොකද වෙන්නේ කියලා. ඒකත් අර විදිහට ප්ලග් කරනවා. ආෆ් පර්සන්. අමුෙම ෂෝට්. එනවනේ. ඒක අමුෙම ෂෝට්. ෂෝට් එක හොයනවද මේක හදන්න. ෂෝට් එක හොයන එක ලේසි. මුලින්ම අපි හැමෝම ෂෝට් එක හොයන සුපුරුදු විදිහට ඉන්ජෙක්ට් කරලා බලමු. මුලින්ම වෝල්ටේජ් එක ඉන්ජෙක්ට් කරනවා. බලමු මොකද වෙන්නේ කියලා. බලමු කොහෙද රත් වෙන්නේ කියලා. පර්සන් මෙතන රත් වෙනවා. මෙතන ගිනියම් වෙනවා. මේ කැපැසිටි එක MOSFET එකයි කැපැසිටි එකයි ගින්දර වගේ රත් වෙනවා. හැබැයි ඔයාලා එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඔයාලා ලැප් හදනවා නම් දන්නවා කරන්ට් එක ඉන්ජෙක්ට් කරපු ගමන්ම රත් වෙන එක නෙමෙයි පිච්චිලා තියෙන්නේ. මෙතන MOSFET දෙක මේක පාඩමක් විදිහට කියන්නම් මෙතන MOSFET දෙක රත් වුණාට මේ MOSFET දෙක පිච්චිලා නැහැ. ඒක රත් වෙන්න හේතුව කරන්ට් සෙන්සිටිව් රෙසිස්ටර් එකකින් ඉස්සරහට තියෙන මොකක් හරි ෂෝට් වෙලා තියෙන නිසා තමයි මෙතන MOSFET දෙක රත් වෙන්නේ. මොකද මේක ඩිරෙක්ට් ලයින් එකක්. ඕකේ මේක ස්විච් එකක් විදිහට වැඩ කරනවා. එතකොට මෙතන ඔයගොල්ලෝ MOSFET එකේ ලොජික් එක දන්නවනේ මම කලින් වීඩියෝස් වල කියා දීලා තියෙනවානේ. ඉතින් මෙතන MOSFET එකක් රත් වුණා කියලා එතන ෂෝට් එකක් වෙන්න හැකියාවක් නැහැ. මෙතන තියෙන්නේ ස්විච් එකක් විදිහට වැඩ කරන MOSFET දෙකක්. ස්විචින් MOSFET දෙකක්. හරි. දැන් එතකොට අපිට මෙතන කෙලින්ම ඩිරෙක්ට් ප්ලග් කරලා මේකේ ලෙඩේ හොයන්න බෑ. ඒකට හේතුව මෙතන MOSFET දෙක රත් වෙලා මේක පිච්චිලා යන්න පුළුවන්. ඇම්පියර් ගන්න වැඩි වුණොත්. මේක ගිනිගෙන සවුත් වෙන්න පුළුවන්. හැබැයි දන්නේ නැති ඒ කරන්නේ ඉන්ජෙක්ට් කරනවා මුලින්ම රත් වෙනවා රත් වෙන එක ගලවලා දානවා ආයෙ ඉන්ජෙක්ට් කරනවා ආයෙ රත් වෙනවා. එහෙම හොයන්න බෑ. හරි. දැන් මම වෙනම ඉන්ජෙක්ට් කරලා බලමු අපි. ඇත්තටම මොකේද ලෙඩේ තියෙන්නේ කියලා. දැන් ඔයගොල්ලෝ දැක්කන් පේන විදිහට ලෙඩේ තියෙන්නේ. එතන MOSFET දෙකේ හෝ එතන තියෙන කැපැසිටර් එකේ. ඒක තමයි සාමාන්‍ය ඕනම කෙනෙක්ගේ නිගමනය. හැබැයි මම කරන්නේ මොකද්ද? මම කරන්ට් සෙන්සිටිව් රෙසිස්ටර් එකකින් එහා පැත්තට ඉන්ජෙක්ට් කරනවා. එතකොට මොකද වෙන්නේ කියලා බලමු. මෙතන තියෙන කරන්ට් සෙන්සිටිව් රෙසිස්ටර් එක ඉතින් පේනවා. දැන් මම මේකෙන් මෙතෙන්ට ඉන්ජෙක්ට් කරනවා. දැන් ඔයාලට වෙනවා වෝල්ට් 1.7ක් දීලත් ඇම්පියර් 1.5ක් ගන්නවා. දැන් බලන්න මෙතන MOSFET එක රත් වෙනවද කියලා. අන්න බඩු රත් වෙන්නේ නැත. කැපැසිටර් එක MOSFET එක රත් වෙන්නේ නැහැ. හරි. එතකොට ඔයගොල්ලෝ හිතයි රත් වෙන්න විදියක් නැහැ. මොකද මේ MOSFET එක ස්විච් එකක් විදිහට වැඩ කරන්නේ. MOSFET එකෙන් මේ පැත්තට මේ MOSFET එකේ මේ පැත්තෙන් මේ පැත්තට කරන්ට් එක පාස් වෙන්නේ නැහැ. ගේට් එකට එනේබල් වුණොත් තමයි මේකෙන් මෙහෙට පාස් වෙන්නේ. ඒකෙන් අනිත් පැත්තට යන්නේ නැහැ. MOSFET එක පිච්චිලා නම් තමයි අනිත් පැත්තට යන්නේ.
දැන් මේක MOSFET එක පිච්චිලා නැති නිසා මේකෙන් මේ පැත්තට කරන්ට් එක පාස් වෙන්නේ නැහැ. හරි. එතකොට හැබැයි ඒ පැත්තට කරන්ට් එක පාස් නොවිත් රත් වෙනවා කියන්නේ මේ MOSFET දෙකත් හොඳයි මේ කැපැසිටර් එකත් හොඳයි. එතනින් එහාට තමයි ලෙඩේ තියෙන්නේ. දැන් අපි බලමු ඉන්ජෙක්ට් කරලා මොකක්ද කොහෙද ලෙඩේ තියෙන්නේ කියලා. දැන් අපි ඉන්ජෙක්ට් කරලා හොයමු කොහෙද රත් වෙන්නේ කොකද්ද ලෙඩේ කියලා. මම කියන්නේ මම මෙතන කරන්ට් සෙන්සර් එකේ මේ පැත්තට තමයි මම සෙට් ඉන්ජෙක්ට් කරන්නේ. ඇම්පියර් ගන්න 1.5 මට සිරින් මගේ ඇඟිල්ල පිටුපස්සෙන් හොඳට රත් වෙනවා. මොකද්ද පිටුපස්සේ තියෙන්නේ කියලා බැලුවම ඕගොල්ලන්ට පේනවා මෙන්න පවර් IC එක. පවර් IC එක මෙතන ඉන්ජෙක්ට් කරගම මෙන්න පවර් IC එක 3 දාන්න රත් වෙනවා. ඕනනම් මෙතන ඇල්කොහොල් ටිකක් දාලා පෙන්නන්න පුළුවන්. ඇල්කොහොල් දාලා අර පැත්තකින් ඉන්ජෙක්ට් කරගම ලස්සනට මේ ටික වාෂ් වෙලා යනවා. මගේ අතේ ඇල්කොහොල් ඉවරයි. ඒ නිසා ඒක පෙන්වන්න විදියක් නැහැ. දැන් ඉතින් මේක ලෙඩෙත් හොයාගත්තානේ මේක කරන්න තියෙන්නේ පවර් IC එක මාරු කරන්න. හරි පවර් IC එක පිච්චිලා තියෙනවා. ඉතින් මේක හදන එක ලේසියි. මට කරන්න තියෙන්නේ මේ බෝඩ් එකේ පවර් IC එක මේ බෝඩ් එකේ පවර් IC එක කරලා මේකට ගහන එක. හැබැයි මට හිතෙනවා මේ බෝඩ් එකේ පවර් IC එක ගලවලා මේකට ගහලා මේක හදනවට වඩා මේ කරපු ටිකක් try එකක් දෙන්න. ඉතින් මේකට try කරලා බලලා මේක කොට දාන්න බැරි නම් කොට දෙව ගන්න අමාරු නම් අපි මේකේ පවර් IC එක කරලා මේකට ගහමු. හරි. මේක හදා ගන්න පුළුවන් වුණා මට මේකට පවර් IC එකක් ඕඩර් කරලා දෙකම කස්ටමර්ට හදලා බාර දෙන්න පුළුවන්. ඉතින් මේකේ ඇම්පියර් අරන් ඇම්පියර් ඩ්‍රොප් වෙනවා කියන්නේ මේකේ ලෙඩේ ගොඩක් වෙලාවට වෙන්නේ මොකක් හරි එක සෙක්ෂන් එකකින් කට් ඔෆ් ඔයගොල්ලෝ දන්නා පවර් සීක්වෙන්ස් එකක් තියලා නිකන් දල වශයෙන් කිව්වොත් ඉස්සෙල්ලාම B+ ඕන ඊට පස්සේ S5 වෙනවා S5 ඊට පස්සේ RSM රීසෙට් ජෙනරේට් වෙනවා ඊට පස්සේ S4 S3 ඊට පස්සේ SAS වෝල්ටේජ් SAS B SAS C මේ SAS වෝල්ටේජ් මේ වගේ දේවල් වෙලා අන්තිමට PLD රීසෙට් මේ ඔක්කොම වෙලා තමයි බෝඩ් එක ඔන් වෙන්නේ. ඉතින් මේ සීක්වෙන්ස් එකේ එක පොයින්ට් එකකදී මෙයා කට් ඔෆ් වෙනවා. එතකොට සාමාන්‍යයෙන් ඇම්පියර් 0.26ට මේකේ අරන් 26න් ලොස් වෙන්න ගත වෙන කාලය සාමාන්‍යයෙන් මිලි තප්පර 2ක් වගේ. ඒ කියන්නේ මට හිතෙන විදිහට ගොඩක් වෙලාවට මේකේ RAM section එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මොකද සාමාන්‍යයෙන් ඔක්කොම ටික වෙලා පවර් සීක්වෙන්ස් එකේ තියෙන ටයිමින් එකක්. ඉතින් මේ ටයිමින් එකත් එක්ක ඒක ඔන් වෙන්න ගත වෙන වෙලාවත් එක්ක මට හිතෙනවා RAM section එකේ හෝ එහෙම නැත්නම් GF section ඕන මට හිතෙනවා ගොඩක් වෙලා RAM section එකේ ෂෝට් එකක් ඇති. එහෙම නැත්නම් ප්‍රශ්නේ තියෙන්න පුළුවන්. අන්තිමටම ඔන් වෙන දේවල් වල. තමන රන් ඔන් සිග්නල් වල මේ වගේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. හරි. එහෙනම් මේක ගොඩ දාන විදිය මම අරන් ඉන්නේ මේ වීඩියෝ එක නෙවෙයි ඊළඟ වීඩියෝවේ. එහෙනම් ඒ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් අද සමු ගන්නවා. සුබ දවසක්.